බුගාටි ශිරෝන් එකෙන් පස්සේ බුගාටි ටර්බියෝන් එක වෙනකන් බුගාටිලගේ ඊළඟ චැප්ටර් එක වෙන්නේ W16 Mistral car එක. මේ කාර් එකේ ස්පෙෂැලිටි එක වෙන්නේ මේ කාර් එක තමයි බුගාටිලගේ ක්වඩ් ටර්බෝ චාර්ජ්ඩ් W16 engine එක එන අවසාන කාර් මොඩල් එක. රෝඩ්ස්ටර් කාර් එකක් වෙන මෙන්න මේ W16 Mistral car එක යුනිට්ස් 99කට පමණක් සීමා වෙලා තියෙනවා. ගොඩක් දෙනා මේ කාර් එක බුගාටි ශිරෝන් එකේ රෝඩ්ස්ටර් වේරියන්ට් එකක් වගේ කියලා කිව්වත් මේ කාස් දෙක සම්පූර්ණයෙන්ම එකිනෙකට වෙනස් කාස් දෙකක්. ඉතින් මේ වෙද්දි පළවෙනි Bugatti W16 Mistral customer cars දෙක USA වලට ඩෙලිවර් කරලා තියෙනවා. ඒ කාස් දෙක තමයි මේ. මේ මිස්ට්‍රාල් දෙකෙන් පළවෙනි කාර් එක අපිට බ්ලැක් කාබන් ෆයිබර් එක්ස්ටීරියර් එකක් එක්ක ලයිට් බ්ලූ ඉන්ටීරියර් එකකින් දැක ගන්න පුළුවන් වගේම දෙවෙනි කාර් එක ග්ලේසියර් වයිට් එක්ස්ටීරියර් එකක් එක්ක Atlantic blue and Italian red accent colours වලින් දැක ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහට අපිට දැක ගන්න පුළුවන් වෙයි මේ කාස් 99ම ඕනර්ස්ලා ඒ කාස් ටික මොන විදිහට ස්පෙක් කරලාද කියලා. ඉතින් මේ වගේ තවත් ඉන්ට්‍රෙස්ටිං කාස් ගැන දැනගන්න ඕන නම් මාව ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මේ ස්පීඩ් අප් විත් චතුර..